best mom and dad daru anta adaren api ada katha karanna yanne daru anta sambandha maatrukawak meka hugakma wedagath wenne guruwarunta wageema demopiyanta hemotama tiena prashnayak tamai paadamakata daruwekuta avadane godak vela yomu karagena inna ba kiyana chodanawa godakma welawata me prashne tiyene guruwarunta guruwaru nitharama kiyana kaaranayak tamai पीरियड विनाडी हतलिहकुना विनाडी पहाकट दहायकट वडा दरुवेकुट पाडमट अवधानी यमु करगन इन्न बहे कियला ए विनाडी पहाट दहायट पस्से एयाला इन्न एयालगेम लोकवल अपि नोदन्नवत लोकवल इन्न मे पुंचि पटाउंगे अवधानय पाडमेम तियागन्ने कोहोमद कियला तमयि अपि अद वीडियो एकेन कथा करन्ने इस्सरहट कथा करगन यन्न कलिन पुंचि मतक किरीमक करन्नम ओयाला तामत अपे चैनल एक सब्सक्राइब करला नत्तम अपे चैनल एक सब्सक्राइब करन्न ඒ වගේම බෙල් අයිකන් එක ක්ලික් කරන්නත් අමතක කරන්න එපා. මම මෙතනදී කරුණු නමයක් කතා කරනවා. ඒ නමයේ පළවෙනි කාරණේ තමයි අපි දරුවෙකුට පාඩමට ඇහුම්කන් දෙන්න හේතුවක් දෙන්න ඕන. ඒ කියන්නේ පාඩමකට සතුටින් සවන් දෙන්න දරුවෙක්ව පොළඹව ගන්න කොහොමද කියන කාරණේ තමයි මේකෙදි අපි කතා කරන්නේ. එතකොට අපි දරුවට කියන්න ඕනේ ඇයි මේ පාඩමට ඇහුම්කන් දෙන්න ඕනේ. මොනවද මේ පාඩම ඉගෙන ගත්තට පස්සේ එයාලට තියෙන ප්‍රයෝජනේ ඒ වගේම කොහොමද මේ පාඩම එයාලට රසවත් වෙන්නේ මෙන්න මේ වගේ කාරණා ටික මුලින්ම කිව්වට පස්සේ දරුවෝ දන්නවා මේ පාඩමට අහුම්කන් දෙන්න ඕනේ කියන දේ ඒ නිසා මෙන්න මේකත් පුංචි උපක්‍රමයක් දරුවන්ගේ අවධානය පාඩමේ රඳවලා තියාගන්න දෙවනි කාරණේ තමයි දරුවෙක්ව පාඩමට ක්‍රියාකාරීව සම්බන්ධ කරගන්න එක ඇක්ටිව් ලර්නින් පැසිව් ලර්නින් කියලා දෙකක් තියෙනවා එතකොට අපි මෙතනදී කතා කරන්නේ ඇක්ටිව් ලර්නින් ගැන. දරුවෙක් පාඩමකට ක්‍රියාකාරීව සම්බන්ධ වෙනකොට එයාලගේ අවධානය වෙන කිසිම බාහිර දෙයකට යොමු වෙන්නේ නැහැ. එයාලත් පාඩමත් එක්කම ඒ වෙලාවට ඉන්නවා. මෙන්න මේ දරුවන්ගේ අවධානය පාඩමකට යොමු කිරීම සම්බන්ධයෙන් ලෝකේ පුරා පර්යේෂණයන් රැසක් සිද්ධ වෙලා තියෙනවා. ඒ වගේ පර්යේෂණ ඉදිරිපත් කරපු පර්යේෂකයන්ගෙන් අවසාන නිගමනය වෙන්නේ ක්‍රියාකාරීව ඉගෙනුම් ක්‍රියාවලිය නිරත වෙන දරුවන්ට ඒකෙන් ප්‍රයෝජන දෙකක් තියෙනවා කියන කාරණය. එතකොට මේකේ පළවෙනි ප්‍රයෝජනය තමයි දරුවන්ට ඒක නිසාම පාඩමට හොඳින් අවධානය යොමු කරන්න පුළුවන් කියන කාරණය. දෙවැනි එක තමයි දරුවා ප්‍රබෝධමත්ව තමයි හැමතිස්සෙම ඊළඟ කොටසට සූදානම් වෙන්නේ කියන එක. ඒකට හේතුව තමයි දරුවා පාඩමත් එක්ක ක්‍රියාකාරීව සම්බන්ධ වෙලා ඉන්න හින්දම එයාලා හැමතිස්සෙම හරිම උද්‍යෝගිමත්. ඒ නිසාම එයාලා හරිම ප්‍රබෝධමත් ඊළඟ කොටස ඉගෙන ගන්න. අපිට එතකොට ඇතිවන ප්‍රශ්න තමයි කොහොමද අපි දරුවෙක්ව ක්‍රියාකාරීව පාඩමට සම්බන්ධ කරගන්නේ කියන කාරණය. අපිට පුළුවන් දරුවන්ගෙන් පාඩමින් ප්‍රශ්න අහන්න. ඒව බොහොම රසවත් ප්‍රශ්න වෙනකොට දරුවෝ තවත් පාඩමත් එක්ක ඉන්න කැමතියි. ඊළඟ දේ තමයි අපිට පුළුවන් දරුවන් ලවා පාඩම කියවන්න. එතකොට පාඩමට ඇහුම්කන් දෙන දරුවා වුණත් Tamanගේ අවස්ථාව කොයි වෙලේ හම්බ වෙයිද කියලා දන්නේ නැති හින්දම බොහොම අවධානෙන් පාඩමත් එක්ක ඉන්නවා. ඊළඟ කාරණේ තමයි අපිට පුළුවන් උචිත විදියට පාඩමේ විවිධ කොටස් දරුවත් එක්ක රඟ දක්වන්න. එයාලට ඒකට අවස්ථාව දෙන්න. එහෙමත් නැත්නම් පාඩමේ විවිධ කොටස් දරුවන්ට සාකච්ඡා කරන්න අවස්ථාව දෙන්න. යම්කිසි පාඩමක් උගන්වද්දී ඒකට අදාළ පරිසරයේ ඉඳලා පුළුවන් තරම් අපිට පාඩම උගන්වන්න පුළුවන් නම් මෙන්න මේකත් හුඟක් උපයෝගී වෙනවා දරුවන්ගේ අවධානය තියාගන්න. ඒ කියන්නේ අපි උගන්වන්නේ ගස් ගැන නම් අපිට පුළුවන් එලිමහනට ගිහිල්ලා ගහක් ගාව ඉඳගෙන ගහ ආශ්‍රයෙන් දරුවට ඒක උගන්වන්න. මෙන්න මේ වගේ ක්‍රම භාවිත කරලා අපිට පුළුවන් දරුවන්ගේ අවධානය පාඩමේ තියාගන්න. තුන්වෙනි දේ තමයි ඉගැන්වීමට බහුවිධ ක්‍රම භාවිතා කිරීම. අපි මේකට කියනවා මල්ටි මොඩල් කියලා. මොකද්ද මේ මල්ටි මොඩල් කියන්නේ? ඒ කියන්නේ විවිධ ක්‍රම තමයි අපි මේකෙදි උගන්වන්න පාවිච්චි කරන්නේ. සාමාන්‍යයෙන් අපි පන්ති කාමරේදී කරන්නේ ටීචර් උගන්වනවා දරුවෝ අහන් ඉන්නවා. හැබැයි මල්ටි මොඩල් කියලා කියන්නේ ඊට වඩා ගොඩක් එහා ගිය කාරණයක්. එතකොට මේ මල්ටි මොඩල් කියන එක VARK කියලා කෙටි නමකින් හඳුන්වනවා. මේ V වලින් හඳුන්වන්නේ visually කියන එක. A වලින් auditorily කියන එක. R වලින් reading and writing වගේම K වලින් kinesthetically කියන එක තමයි හඳුන්වන්නේ. අපි බලමු මොනවද මේ කාරණා හතර කියලා. visually කියලා කියන්නේ අපි දකින දේවල්. ඒ කියන්නේ දරුවන්ට දැකලා තේරුම් ගන්න පුළුවන් විදිය. පින්තූර, නිදර්ශන, වර්ණ, මූහුණේ ඉරියව්. මෙන්න මේ වගේ දේවල් දරුවන්ට පේනවා. එතකොට අපිට පුළුවන් පාඩමක් උගන්වන්න පින්තූර පාවිච්චි කරන්න. නිදර්ශන. එතකොට විවිධ වර්ණ ඒ වගේම අපේ මුණ ඉරියව්
මෙන්න මේ වගේ දේවල් පාවිච්චි කරනකොට දරුවා හැමතිස්සෙම පාඩමේ අවධානයෙන් තමයි ඉන්නේ. ඔඩිටෝරිලි වලින් කතා කරන්නේ අපිට ඇහෙන දේවල් සහ අපි කතා කරන දේවල්. ඒ අටතට වැටෙන්නේ කතා, සංගීතය, ශබ්ද වගේ දේවල්. රීඩින්ග් ඇන්ඩ් රයිටින් කියන කාරණේදී අපිට ඒක හොඳටම පැහැදිලි කියවන ලියන දේවල් තමයි මේකට අයිති වෙන්නේ. එතකොට කියවන්න පුළුවන්, ලියන්න පුළුවන් ඕනම දෙයක් මෙන්න මේ කැටගරියකට අයිති වෙනවා. කිනෙස්තටික් ලියන කතා කරොතින් ටචින්ග් ඇන්ඩ් ඩුයින් තමයි ඒකෙදි ප්‍රධාන වශයෙන්ම හඳුන්වන්නේ. ටචින්ග් ඇන්ඩ් ඩුයින් කියන්නේ ස්පර්ශය සහ කරන දේවල්. එතකොට දරුවන් අත්වැඩ මොනවා හරි කරනවා නම්, නටනවා නම්, එහෙමත් නැත්නම් උපකරණ භාවිතා කළ මොනවා හරි කරනවා නම්, රඟපෑමක් කරනවා නම්, ක්‍රීඩාවක නිරත වෙනවා නම්, මෙන්න මේ හැමදේම අයිති වෙන්නේ කිනෙස්තෙටික්ලි කියන එකට. එක පාඩමකදී අපිට මේ හැම ක්‍රමයක්ම පාවිච්චි කරන්න බැරි වෙයි. ඒත් පාඩමට අදාළ විදියට මෙන්න මේ විදියට බහුවිධ ක්‍රම අපිට පාවිච්චි කරන්න පුළුවන් නම් අන්න ඒක හුඟක් වැදගත් වෙනවා දරුවන්ගේ අවධානය පාඩමේම රඳවලා තියාගන්න. ඊළඟ කාරණේ තමයි පාඩම මිනිත්තු 10 15 වගේ පුංචි කොටස් වලට වෙන් කරලා උගන්වන එක. අපි වැඩිහිටියෝ වශයෙන් අපිට උනත් දීර්ඝ කාලයක් එකම දෙයට අවධානය යොමු කරගෙන ඉන්න ටිකක් අමාරුයි. හැබැයි අපිට පුළුවන් විනාඩි 10 15 වගේ පුංචි පුංචි ටයිම් ෆ්‍රේම් එකක් තියදුන්නොත් ඒකට අවධානය යොමු කරගෙන ඉන්න. මොකද පුංචි වෙලාවකට අපි අවධානය හොඳටම යොමු කරන්න අපි හැමෝටම හැකියාව තියෙන නිසා. පුංචි ළමයින්ට තියෙන අවධානය යොමු කිරීමේ කාලපරාසය ගැන කතා කරොතින් අවුරුද්දක දරුවෙකුට පුළුවන් මිනිත්තු 2-5 අතර කාලයක් තමයි අවධානය යොමු කරන් ඉන්නේ. එතකොට මෙහෙම බලන් ගියාම අවුරුදු 6ක දරුවෙක් ගත්තොත් මිනිත්තු 12ක් 30ක් අතර කාලයක් එයාට පුළුවන් අවධානය යොමු කරන්න. හැබැයි මේ කාලය දරුවාගෙන් දරුවාට වෙනස් වෙනවා. අපිට කියන්න බෑ හැම දරුවෙක්ම එක වගේ කියලා. කොහොමද අපි මෙහෙම ටයිම් ෆ්‍රේම්ස් වලට හැඩගැහෙන්නේ? අපි කාල පරිච්ඡේදයට නියමිත පාඩම වුණත් අපිට පුළුවන් පුංචි අණු කොටස් වලින් උගන්වන්න. ඒ කියන්නේ මිනිත්තු 10කට අදාළ කොටසක් අපිට පුළුවන් ඒ වෙලාවේදී උගන්වලා ඉවර කරන්න. පුංචි කාලයක් අවධානය යොමු කරන නිසාම දරුවන්ගේ අවධානය ඉතාමත් හොඳින් පාඩමට යොමු කර ගැනීමේ හැකියාව මේ නිසාම අපිට තියෙනවා. මෙන්න මේ අතරේ අපිට පුළුවන් දරුවා මේ කොටසට අවධානයෙන්ද ඉන්නේ කියන එක බලන්න පුංචි ප්‍රශ්නයක් අහලා අත උස්සන්න කියන්න. ඒකට උත්තරේ අහන්න. මෙන්න මේ දේවල් වලින් අපිට පුළුවන් දරුවන් අවධානයෙන්ද ඉන්න කියන කාරණය ගැන විමසිලිමත් වෙන්න. ඒ වගේම ඊළඟ අනුකොටස උගන්වන්න යන කලින් අපිට පුළුවන් සටහනක් දරුවන්ට ලියාගන්න දෙන්න. මේකින් සිද්ධ වෙන්නේ දරුවගේ මොළයට පුංචි විවේකයක් ලබා දෙනවා ඊළඟ කොටසට කලින්. මෙන්න මේක නිසා දරුවට ඊළඟ කොටසට ඉගෙන ගනිද්දී අවධානය හොඳින්ම පාඩමේ තියාගන්න පුංචි රුකුලක් ලැබෙනවා. පස්වෙනි කාරණය තමයි කායික ක්‍රියාකාරකම් වල යෙදීමට පුංචි විවේකයක් ලබා දීම. මම මෙහෙම කියන්නේ කුඩා දරුවන්ගේ අවධානය ලබා ගැනීමට මේ ක්‍රමය හුඟක් සාර්ථක වෙන නිසා. ඒ වගේම එක දිගට සම්පූර්ණම පාඩම ඉවර කරනවට වැඩිය පාඩම අතරේ දරුවන්ට ලබල දෙන පුංචි විනාඩි 5න් එයාලට ඉතුරු පාඩමට අවධානය යොමු කරන්න ලොකු ශක්තියක් ලැබෙන නිසාමයි. ඒක ගොඩක් ඵලදායි එක දිගටම පාඩමක් උගන්වනවට වඩා. මේකෙන් දරුවන් හැමතිස්සෙම ප්‍රබෝධමත්ව තමයි ඊළඟ කොටසට අවධානය යොමු කරන්නෙත්. අපිට පුළුවන් ඒ චූටි විවේකෙදී ජම්පින් ජැක්ස් වගේම පුටුවෙන් නැගිටිමින් වාඩි වෙමින් කරන පුංචි ක්‍රියාකාරකම් වුණත් දරුවන්ට දෙන්න. මෙන්න මේ විදියට දරුවන්ව ශාරීරිකව ක්‍රියාකාරී කරද්දී දරුවන්ගේ මානසිකත්වයත් බොහොම ප්‍රබෝධමත්ව පාඩමේම රඳවලා තියාගන්න දරුවන්ට පුළුවන්. හයවෙනි කාරණේ විදියට මම කතා කරන්නේ අවධානය වෙනත් අත්තකට යොමු කරන දේවල් ඉවත් කිරීම කියන දේ. අපි දන්නවා දරුවෝ කියලා කියන්නේ පුංචිම පුංචි දෙයකින් වුණත් ටක් ගාලා අවධානය වෙනස් වෙන පිරිසක් කියලා. ඒ කියන්නේ පුංචිම දෙයක් වුණත් එයාලගේ විනෝදාස්වාදය සපයාගන්න යොදාගන්න එයාලට පුදුම විදියේ හැකියාවක් තියෙනවා. උදාහරණයක් කිව්වොත් ළඟ තියෙන කඩදාසි කොලේ රෝල් කරලා අරගෙන ඇහේ තියාගෙන යාළුවගේ ඔත්තු බලන්න ගත වෙන්නේ තප්පර කීපයයි. ඒ වගේම මේස යට තියෙන ප්ලාස්ටික් බෑග් එකකට හුලම් පුම්බලා බැලුම් බෝලයක් කරලා යාළුවොත් එක්ක තීචට හොරා සෙල්ලම් කරන්න යන්නේ පුංචිම පුංචි වෙලාවක්. මෙන්න මේ වගේ
පුළුවන් තරම් අවධානය නැති කරන අවධානයේ බිඳ දමන දේවල් පන්ති කාමරෙන් ඉවත් කරන්න පුළුවන් නම් ඒක ගොඩක් හේතුවක් වෙනවා පාඩමට දරුවන්ගේ අවධානය රඳවල තියාගන්න මේ වගේ පාඩමෙන් අවධානය ගිලිහෙන දේවල් අයින් කරන එක වගේම පාඩමට සුදුසු පරිසරයක් ඇති කරන එකත් ගොඩක් වැදගත්. එතකොට දරුවන්ව පන්ති කාමරයේ වාඩි කරවන විදිය, පන්ති කාමරයේ තියෙන ආලෝකයේ ස්වභාවය, ඒ වගේම අවට වටපිටාවත් ගොඩක් බලපානවා. පන්ති කාමරය තියෙන්නේ ප්ලේග්‍රවුන්ඩ් එකක් ළඟ නම් පුංචි දරුවන්ගේ අවධානය හැමතිස්සෙම සෙල්ලම් කරන අය දිහාට තමයි යොමු වෙන්නේ. ඒ නිසා මෙන්න මේ වගේ දේවල් ගැන ගොඩක් සැලකිලිමත් වෙන්න ඕන දරුවෙකුට පාඩමක් උගන්වන්න. කලින් හත්වෙනි කාරණේ විදියට මම කතා කරන්නේ පාඩම ක්‍රීඩාශීලී මගකට ගැනීම. ඒ කියන්නේ ගේම් එකක් විදියට පාඩම කරන එක. පාඩමකට දරුවෙකුට විනාඩි 10ක් අවධානය යොමු කරන්න බැරි වුණත්, පැය දෙක තුනක් වුණත් ක්‍රීඩාවක නිරත වෙන්න එයාලට හොඳ හැකියාවක් තියෙනවා. අපි ඒ නිසාම මෙන්න මේ ක්‍රමය පාවිච්චි කරමු පාඩම උගන්වන්න. අපි හිතමු විසඳන්න අමාරු ගණිත ගැටලුවක් කියලා. අපිට පුළුවන් මේක පැවරුමක් විදියට කණ්ඩායම් කරලා දරුවන්ට ලබා දෙන්න. ඒ වගේම දිනන කණ්ඩායමට අපිට පුළුවන් පුංචි තෑග්ගක් දෙන්න. එහෙම නැත්නම් අගේ කිරීමක් කරන්න. මෙන්න මේ දෙයට ආස දරුවෝ ඉතාමත් අවධානයෙන් වගේම ආසාවෙනුත් පාඩමට සම්බන්ධ වෙනවා. මෙන්න මේ වගේ පුංචි උපක්‍රම ඔයාලට ගොඩක් වැදගත් වෙයි දරුවන්ගේ අවධානය පාඩමේ තියාගෙන දරුවන්ට පාඩම කියලා දෙන්න. අටවෙනි කාරණය තමයි එක කාර්යයක් පුංචි කොටස් වලට වෙන් කරලා පවරන එක. අපි ගැන උනත් හිතුවොත් සංකීර්ණ වැඩක් ගත්තොත් ඒක අපිටත් හුඟක් අමාරුයි. හැබැයි ඒක පුංචි සරල කොටස් වලට කඩා ගත්තොත් ඒ දේ හරිම පහසුයි. ඒ වගේම ඒ දේට අපිට අවධානය යොමු කිරීමත් හරිම පහසු වෙනවා. ඒ නිසාම දරුවන්ට සංකීර්ණ පාඩමක් ඉතාමත් ඉක්මනට එපා වෙනවා. විශේෂයෙන්ම අවධානය අඩු දරුවෝ ගැන කතා කරොත් මෙන්න මේ හින්දම එයාලට අමාරු පාඩම් ඉතාම තික්මනට මග හැරෙනවා. සංකීර්ණ දේවල් සරල අනුකොටස් වලට කඩලා දරුවන්ට උගන්වන්න. ඒකෙන් එයාලගේ අවධානය පාඩමේ තියාගන්නවා වගේම එයාලට වඩාත් හොඳින් පාඩම තේරුම් කරන්නත් පාඩමේ රඳවා තබා ගන්නත් ලොකු රුකුලක් ලැබෙනවා. නවවෙනි කාරණය අන්තිම කාරණේ වුණත් මම සලකන්නේ මේක බොහොම වැදගත් කාරණයක් විදියට. ඒ තමයි නිතර පාඩමින් අවධානය ගිලිහෙන දරුවන් ගැන සැලකිලිමත් වෙන එක. අපි මේ මොන ක්‍රමය පාවිච්චි කරලා දරුවෙක්ව පාඩමේ තියාගන්න හැදුවත් ඒ කිසිම ක්‍රමයකින් දරුවන්ගේ අවධානය පාඩමේ නැත්තම් දෙමව්පියන් වුණත් ගුරුවරයෙක් වුණත් ඒ දරුවෝ ගැන ඉතාමත් සැලකිල්ලක් දක්වන්නම ඕන. ඒකට හේතුව තමයි මෙන්න මේ විදියට දරුවෙක් පාඩමට අවධානය යොමු කරන්නේ නැත්තම් ඒක පිටිපස්සේ ලොකු කතාවක් තියෙන්න පුළුවන්. ලොකු රහසක් තියෙන්න පුළුවන්. ගුරුවරයෙක් නම් දරුවගේ නිවස ගැන, එයා ආශ්‍රය කරන අය ගැන, වටපිටාව ගැන දෙමව්පියන්ගෙන් අහලා ඒ ගැන සැලකිලිමත් වෙන්න ඕන. ඒ වගේම දෙමව්පියන් නම් තමන්ගේ ගෙදරට යන එන පුද්ගලය ගැන, පාසලට යන එන අතරමඟදී සිද්ධ වෙන දේවල්, පාසල ගැන, මේ හැමදේම ගැන සැලකිලිමත් වෙන්න ඕන. මෙන්න මේ කොතන හරි තැනක දරුවගේ අවධානය ගිලිහෙන රහස් සිද්ධියක් තියෙන්න පුළුවන් නිසා. ඒ නිසා දරුවෙක්ගේ අවධානය දිගින් දිගටම බිඳ වැටෙනවා නම් බොහොම විමසිලිමත් වෙන්න දරුවා ගැන ඇයි ඒ දරුවා එහෙම වෙන්නේ කියලා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ කතා කරපු කාරණා නමෙන් ගුරුවරයෙක් විදියට හරි, එහෙම නැත්නම් දෙමව්පියෝ විදියට හරි තමන්ගේ දරුවව පාඩමේ රඳවල තියාගෙන එයාලටත් ආසාවෙන් රසවත්ව ඒක ඉගෙන ගන්න පුළුවන් විදියට සුන්දර පරිසරයක් ඇති කරන්න යම්කිසි අදහසක් ගන්න. ඔයාලා මේ වීඩියෝ එකෙන් අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් අපිට ඒ බව කියන්න. ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. මේ වගේ වීඩියෝ එකකින් අපි ආයෙමත් හමු වෙමු. ආයුබෝවන්.